දැමලන මංගල සූත්‍රයක් ආවේ දෙයියෙක්ගේ ප්‍රශ්නයක. සවැත් නුවරට පු කිසිම මිනිහෙක් ගිහිල්ලා ඇව්වේ නැහැනේ මංගල කියන්නේ මොකද කියලා. උන් වාද කළා. දෙයියා විදින් ඇව්වා. මංගල කියන්නේ මොකක්ද? ඒකටයි ඔය මංගල සූත්‍රයක් ආවේ. ආයි දෙයියෙක් ඇවිදින් විමසුවා පරාභව මිනිහෙක් දෙලොවම වෙනසෙන්නේ කොහමද? පරාභව කියලා සූත්‍රයක් ආවා. දෙයියන්ගේ ප්‍රශ්න. වෙනම තියෙනවා දේවතා සංයුක්ත කියලා. ලස්සන ලස්සන ප්‍රශ්න. මේකත් අමුතු ප්‍රශ්නයක්. මේ දෙයියා විමසුවා ස්වාමීනි. කවුරු අවදියෙන් ඉන්නකොට කති සුත්තේ. සුත්තේ කියන්නේ නැගිටලා ඉන්නවා. කති ජාගරේ. කවුරු නිදිද? ආයෙවයි කණිත් පැත්තට. කවුරු නිදනකොට කවුරු අවදියෙන්ද? මේ කියන්නේ බුදිය ගන්න එකයි නැගිටලා ඉන්න එකයි ගැන නෙමෙයි. මේ ඇව්වේ සිතේ තින චෛතසික. සිත. සිතේ මොනවාගේ දේවල් නැගිටලා තියෙනකොට මොනවාගේ දේවල් නිදිද? සිතේ මොනවාගේ දේවල් නිදනකොට මොනවාගේ දේවල් අවදියෙන්ද? ලස්සන ප්‍රශ්නයක්. මේවිත අටුවාව බලන්න ඕන. මමයි කල්පනා කළේ කපුට නිදනකොට බස්ස නැගිටලා බස්ස නිදනකොට කපුට නැගිටලා. දාවල කාලේ බකමූණු නැනේ. දැක්කොත් කාක්කොටික කොටනවා. රැයට කාක්කො නැහැ. බස්සෝ දැක්කම කාක්කන්ව කොටනවා. ඔය දේශනාවත් බුදුහාඳුරු කළේ ලංකාවේ නාගදීපේ. වෛරය ගැන. ඇයි මේ කැලණියෙන් ගිහිලා යුද්ධ කළානේ? මාමයි බෑන එතනදි කිව්වේ. මෙතන මේක බලද්දි කියනවා චෛතසික. පංච සුත්තේ පංච ජාගරේ පංච ජාගරේ පංච සුත්තේ. මෙන්න මේ පස් දෙනා අවදිනං සිතේ මේ පස් දෙනා නිදි. මේ පස් දෙනා නැගිටලා නම් මේ පස් දෙනා නිදි. බලන්න මේක අමුතු සූත්‍රයක්. තේරුම් ගන්න අමාරුයි ටිකක්. මොන කරුණු පහක්ද? පංච නීවරණ. නීවරණ කියන්නේ නිවන දකින්න දෙන්නේ නැති කරුණු. නිවන දකින්න දෙන්නේ නැහැ. වළක්වනවා. දැන් එතනින්ද මේ පන්සලෙත් කරයි බොහෝ විට චෛත්‍යයක් හදනවා. අත්තිවාරමේ බැඳලා, ගර්භාෂේ බැඳලා, නිදන් කොටුව බැඳලා, දේවතා කොටුව බැඳලා කොත තියනවා. කොත උඩ චූඩමාණිකෙකුත් තියලා සුදු රෙද්දකින් වාන. කොත චෛත්‍යෙම වාන්නේ. කොත විතරක් වාන. දැන් ගමේ ඉන්න උන් දන්නේද මේ තියෙන චෛත්‍යයක් කියලා? ඔක්කොම දන්නවා. නමුත් චෛත්‍ය දන්නවා චෛත්‍ය උඩ තියෙන කොත පේන්නේ නැහැ. නමුත් කොත තියෙන බවත් අපි දන්නවා. කොත දුන්නේ අපි. රෙද්දකින් වාලා. ඔන්න ආම්දුරෝයි දායකයෝ එකතු වෙලා බැනර් ගාලා කොළ ලියනවා. අසවල් දවසේ අසවල් සුබ නැකතින් අභිනව චෛත්‍ය රාජයාණන් වහන්සේගේ කොත නිරාවරණය කරනු ලැබේ. කොත පෙන්නන්න ලෑස්ති දැන්. වාලනේ තියෙන. අද පුන් ඔක්කොම එළියේ කොයිද යන උන් ටිකක් එනවා බෙර ගාගෙන. ඔව් උන් ඇවිල්ලා බෙර ගාලා මෙතන අර රෙද්ද ගලවලා දානවා බිමට. රෙද්ද ගලවලා දාපු ගමන් දායකෝ ටික ඔක්කොම සාදු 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 ගාන. ඇයි? එතකොට තමයි පේන්නේ. නිරාවරණේ. එතකන් ආවරණ කරලා තිබුණේ වාලා. ඒ වගේ මේ සිතේ තියෙනවා කරුණු පාක් නිවරණ. නිවන වානෝ. පෙන්වන්න දෙන්නෙම නැහැ. ඒ නිසා තමයි සංසාරේ තාම අපි යන්නේ. නිවනක් තියෙනවා කියලා දන්නවා. දන්නව උනාට පේන්නේ නැහැ. වාලා. කාමච්ඡන්ද පළවෙනි එක. ව්‍යාපාද. තීන මිද්ද. උද්ධච්ච කුක්කුච්ච. පස්වෙනි එක විචිකිච්ඡා. බලන්නකෝ වචනවල තියෙන අමාරු. වචනෝම නම් ඕගොල්ල ගති කොමැද්ද? කාමච්ඡන්ද. කාම කියන්නේ කැමැත්ත. ආසාව. අපි මේ පංච ඉන්ද්‍රිය පිනවන්න ආසයි. ඇසයි කනයි නායයි දිවයි ශරීරයයි.
රූප බලන්න කොච්චර කැමතිද? මේම කර කර බලනවා. රූප බලනවා. ඇරි ඇරි බලනවා. ගිය සතියේ ගියක දැන් රිවයින් කරලා බලනවා. රූප. ශබ්ද. සින්දු ආණ්ඩ. තමන් ප්‍රිය කරන කෙනාට නිතර ටෙලිෆෝන් කර කර කතා කරන්න. වැලිකඩ මුල්ලේ ඉන්නේ කෙනා කතරගම ඉන්නේ කාට කෝල් කරලා ආනවා කෑවද? නෑ කිව්වොත් වැලිකඩ මුල්ලෙන් යවන්නද? සම්පප්පලා පූ බඩගින කතරගම කයි. මේ ඕන උනේ කණ්ඩ නෙමේ ඌගේ සද්දේ. වැඩි ඕන නෑ කෑම. දැන් බලන්න පපඩම් කන්නේ ඇයි? පපඩම් වල විටමින් ප්‍රෝටීන් තියනවාද? ඒක බදලා කනකොට සද්දේ ආයෙන චරස් බරස් චර චර ගාලා ආයෙන දිරපු සද්දේ. බදපු පප්පඩ පපඩමට වතුර දාලා නිකන් සම්බෝලේ වගේ අදලා දුන්නු කයිද ජරාව අයප කොකිස් පිටි කොටලා අනලා බදලා චර බර චර බර ගන්න සද්දේ. ඒ සමාරු ආසයි මුරුක්කු එම කකයින් සද්දේ. ඊට පස්සේ ගඳ සුවඳ හැම එකක්ම ඉඹල බලන ඊළඟට රස දිව හැම එකක්ම ලෙව කන. දැන් කේක් කදන තාම කේක් ගිරිය පුච්චලා මේ ඇඟිල්ල දාලා බලන ලිපේ ඔද්ද කරකෝ කරකෝ දාලා බලන රස. ඊළඟට ස්පර්ශ හැම තිස්සෙම ශරීරයට සැප වුණා. ෆෑන් එක ඒසි එක කොට්ට මෙට්ට ඒව නැත්තම් අමාරු. ඔයාට තමයි කියන්නේ කාම. ඒවට අධික ලෙස කැමති නම් ඡන්ද. දැන් අවුරුද්දේකට කලින් ලංකාවේ ඉන්න අයත් පිටරටින් ආපු අයත් රට පුරාම එකෙකුට කැමති වුණා. ඇත්ත කතාවනේ. 69 ලක්ෂයක් කැමති වෙලා උදේ ගිහලා මොකද කළේ? ඡන්දේ දුන්නා. ඡන්දේ දුන්නනේ. මට තාම තේරෙන්නේ නැත්තේ විභාගයක් ලිව්වම විශ්වවිද්‍යාල විභාග ලිව්වත් ලියපු උත්තරේ වැරදි නම් කතර ගන්න. උත්තරේ හරි නම් තමයි රයිට් එකක් දාන්න. අපි අවුරුදු දැන් 74ක් අපිනේ ගොන් වැඩේ කළේ. අපි වැරදි උන්ටනේ දීලා තියනේ කතරිනේ ගැව්වේ. උඹ හරි නෑ කිය කිය ඌට දීලා. දැන් බැනලා හරියන්නේ නෑ. අපි උඹට කැමති බං කිව්වා. ඔන්න නිවනත් ඈත් උනා. දැන් නිවන් දකින්න භාවනා කරන්න පුළුවන්ද? ගෙදර ප්‍රශ්න. තෙල් පෝලින් ගෑස් පෝලින් පිටි ටික නැහැ. උචි වාඩි වෙලා හුස්ම ගන්නවා හුස්ම යනවා පුළුවන්ද? ඔන්න ඈඩ් කරපු ඇට කාමච්චාර. අපි බොහොම කෙටියෙන් කියන්නේ ගැඹුරුයි. ව්‍යාපාද කියන්නේ කේන්තිය. වෛරය ක්‍රෝධය පලි ගැනීම තමයි මේ පලාතේ තමයි. තාත්තා බීලා බීලා ගෙදර ආවා. දුවයි පුතයි ගෙදර. දුව රෑ කන්න ඌරු මස් ඇදුවා. තාත්තට බෙදුවා. මේ පුතාට කේන්ති ගියා. ඌරු ජුවල් කියන්නේ ඔය බලන්න වචනේ නැටි. අලුත් අලුත් වචනේ නා. ඌරු ජුවල්. ඔයත් වරදවයි තාන්න එපා. හොඳ වචනයක්. අපි වැරදියට කියනවා. 80 80 දශකේ ආපු වචනයක්. අපේ සිංහල බසට අලුතෙන් ආවේ සුපිරි වචනයක්. නමුත් අපි අද ඒක භාවිත කරන්නේ නරකට. නිදාස දුන්නු ඩීඑස්ට කිව්වා අපි නිදාස පියා. 725ට ආල් දුන්න ඩීඑස් මේ ඩඩ්ලි. ඩඩ්ලි සිරිසේන නෙමෙයි මා රත්තරන් මිනිහෙක්. 725ට දුන්නා. එයාට දුන්න එයාට කිව්වා බද්දුම් පියා. බත් දුන්නා. අපිට ඉගෙන ගන්න නොමිලේ අධ්‍යාපනය දුන්නා කන්නංග. එයාට කිව්වා නිදාස අධ්‍යාපනයේ පියා. මේ එක එක්කෙනා නම තියාද්දි ජේ.ආර්. කල්පනා කළා මමත් මොකක් හරි කරන්න ඕන. මේ රටේ කලබල. වැඩිපුරම ඔය මේ රටේ කලබල තිබුණේ බොරැල්ලේ. බෙල්ල කපලා බස් ස්ටෑන්ඩ් එකේ තියලා යනවා. බල්ලු කනවා ඔළුව. පාරි බාල්දි දෙකක් තියාගෙන ඉන්න ඔක්කොම බාල්දි යන්නේ නෝ අල්ලලා ආනවා මේකේ නම කියාපන් කියලා.
දෙමළ මිනිසුන්ට බයන්න බෑ. ඒගොල්ලන්ට පයන්න බයන්නයි පයන්නයි එකයි. ඒගොල්ල බණ්ඩාර කියා පංකොම් පණ්ඩාර. පණ්ඩාර කියන්න. බා බෑ. බාල්දිය කියන්න බෑ. බාල්දිය කියන්න බෑ. පාල්දිය කියනකොටම ගන්න. කියනකොට ඉවරයි. එම යෝගයක් අපි දැක්කා 83 දැක්කා 86 දැක්කා 88 දැක්කා 89 දැක්කා බීෂන් මේ රටේ මේ තරම් කලබල තියෙද්දි මිනිහක් ජර්මාත්‍ය කපිල වස්තු නුවරෙන් ගෙනාවා ධාතු ගෙනාලා රට පුරාම ධාතු ප්‍රදර්ශන මා ලොකු පන්සල් වල पोलिंग किया मैं तेल पोलिंग वगे तमाय दान साल बुधवा मी लमाई वडागे मा पारे तेलो मालो यादू को आगे नाई धातु आदि से जे आर टाक विरुद्ध पेरी साकिटिया उनु जे आर की गुण किया ने पटांगा को मद गुण की हुए निदास दुन्नु के ना निदास पिया बदुन्नु के ना बदुम पिया අධ්‍යාපනය දුන්නු කෙනාට කිව්වා අධ්‍යාපනයේ පියා මේ කලබලාසේ පින් කරන්න දුන්නු එකාට කිව්වා පින් මොකද පින් පියා නරකද වචනේ නරක නැහැ පින් පියා කියලා වචනේ ආවේ 80 දශකේ ඇයි හරු මේ රටේ ගිනි තියලා මරනවා මූ පින් කරනවා පින් පියා ඌරු ජුවල් කියන්නේ තේකයි කේන්තියක් දුවට ගින් කොස්සෙන් ගැව්වා තෙල් දැකලා දුව කෑ ගාද්දි අයියා දුවගෙන ආවා නංගිටයි ගන්න අයියාගේ අතට આવුනේ මෝල් ගා අයියා දැමල ගැව්වා තාත්තට තාත්තා මැරිලා වැටුණා මොකටද මැරුන් කෑවේ ඌරු මස් කෑල්ලකට ඉල්ලුවා නන්දුවේ මට මස් ටික දීපන් උඹලා තෙල් කාපන් බලා තරුණයි දැන් අර කොල්ල ඇතුලේ ඇතුලට ගියේ කේ කෙලියට එන්නේ ගණිකාවක් වෙලා ඇතුලේ සැප නැහැ නිදාස් වෙලා එළියට ආවත් පාරේ යනකොට මිනිස්සු ඉනා වෙනවා බයට ඉනා වෙලා යනකන් ඉඳලා කිනවා තාත්තා මරපු එක ඌගේ වටේ තව නාරකාරයෝ කීප දෙනෙක් එකතු වුණොත් පාතාල නායකයෙක් ඊට පස්සේ මාල කඩන්න මිනි මරන්න කුලියට මරන්න ඔන්න ව්‍යාපාදයක් ගිය දුර ඉතින් ඔය පවුලේ එකෙකුටවත් නිවන් දකින්න පුළුවන් ඔන්න නිවන වාගත්ත ව්‍යාපාද තුන්වෙනි එකට කිව්වා තීන මිද්ද චෛතසික දෙකක් මේ දෙන්න එන්නෙම එකටයි තනි තනියෙන් එන්නේ නැහැ තීන කියන්නේ කම්මැලි කටහැරෙන්නේ සමහරු කටහැරියම උඩුක පුච්චිත් පේනවා බරස් ගාලා අදිනවා සෙනග මැද්ද එමෙතිසි මේ කටට සමහරු මේ මේවත් කරනවා මේම කරන කම්මැලි ගති ආපු ගමන් පේන්නේ ඇඳ නිදි මිද්ද කියන්නේ නිින්ද නිතරම ඇඟ මර මර නිදා ගන්න එක කොට බෑ නිවන් දකින්න ඊළඟට කිව්වා උද්දච්ච කුක්කුච්ච ඒකත් චෛතසික දෙකක් උද්දච්ච කියන්නේ විසිරිච්ච බව අලු ගොඩකට ගලකෙන් ගැව්වොත් අලු ටික විසිරෙනවා කඩදාසි ගොඩකට ගිනි තිබ්බොත් කඩදාසි පිච්චලා අලු උඩට යනවා විසිරෙනවා එම තැනම යනවා ඒකට කියන උද්දච්ච කුක්කුච්ච කියන්නේ පසුතැවීම මොනවා හරි බරපතල වරදක් කළා නම් ඒකම ඉත ඉතා පසුතැවෙන අපරාධේ මං ඔක කළේ මං දැන් කොහොමද පන්සලට යන්නේ මං කොහොමද පාරේ යන්නේ මං එදා නොගින් හිටියා නම් ඉවරයි මටම නේන්නම් උනේ ඒකම හිත හිතා සිත යවන විසිරෝනවා එයාට බෑ නිවන් දකින්න ඇයි පසුතැවෙන අස්සු මොකෝ රෝදා කඳුළු පිරෙනවා නිතර ඉද තප්පති කිව්වේ තැවි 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 ඉන්නවා